අදත් ඔයාලා හැමෝම ටෙක් ඉත් ඉන්දුර YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ගෙනාවේ Zoom meetings games record කරන්න පුළුවන් තවත් software එකක් ගැන. මේකේ නම තමයි FreeCam. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකේ මම ගෙනාවේ Xbox game bar එකෙන් screen record කරන්න කොහොමද කියලා. ඒත් මේ software එකේ Xbox game bar එක වගේ අවාසි නෑ. ඒවා තමයි මේ software එක Windows 7, 8, 10, 11 සඳහා download කරන්න පුළුවන්. සහ time limit එකක් නැහැ වගේම watermark එකකුත් නැහැ. ඉතින් ඔයාලගේ web browser එක open කරගන්න. ඊට පස්සේ search bar එකේ search කරන්න FreeCam download කියලා. ඔයාලගේ resource වලින් පළවෙනි resource එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ FreeCam page එක පෙන්නයි. ඉතින් ඔයාලට මේක download කරගන්න අනිවාර්යෙන් email එකක් ඕනේ. ඉතින් ඔයාලා ගාව ඊමේල් එකක් නැත්නම් ඊමේල් එකක් හදන හැටි දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මගේ පළවෙනි වීඩියෝ එකේ ඊමේල් එකක් හදන හැටි තියෙනවා. ඒ වීඩියෝ එක බලලා ඊමේල් එකක් හදන්න. ඒකේ link එක පළල description එකේ තියෙනවා. ඉතින් ඔයාලගේ ඊමේල් එක දාලා download දෙන්න. ඊට පස්සේ ඔයාලට වෙන ඇති FreeCam 8 setup එක download වෙනවා. ඉතින් ඒක download වුණාට පස්සේ ඔයාලා ඒක open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ install වෙනවා පෙන්නයි FreeCam 8 setup එක. මෙතන ඔයාලට license agreement එකක් එනවා. ඔයාලා මෙතන I accept the terms in the license එක උඩ click කරලා install දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන FreeCam 8 setup එක install වෙනවා. ඉතින් ඒක launch කරගන්න ඕනේ ඔයගොල්ලෝ. අන්න ඒක open කරගත්තට පස්සේ මේ වගේ interface එකක් පෙන්නයි. ඉතින් එතන new recording එක ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති පඩිරි තියෙන frame එකක් පෙන්වනවා ඇති. ඉතින් ඔයාලට මේ ඉතින් adjust කරලා ඔයාලට select කරගන්න ඕනේ. record කරගන්න ඕනේ area එක select කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් record කරන්න පුළුවන් වගේම මෙතනින් mic එක on off කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් ගිහින් full screen දෙන්න පුළුවන් වගේම select area කරන්න පුළුවන්. ඉතින් ඔයාලා settings වලට ගියාට පස්සේ audio recording කියන තැන microphone එක උඩ අනිවාර්යෙන් tick එකක් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම record system කියන එක උඩ අනිවාර්යෙන් tick එකක් කරලා තියෙන්න ඕනේ. ඉතින් post listen. ඉතින් ඔයාලට එතන පුළුවන් ඔයාලගේ වීඩියෝ එක නැත්නම් රෙකෝඩින් එක කරන වෙලාවේ රෙකෝඩින් එක පෝස්ට් කරන්න ලිසන් කරන්න ෂෝට්කට් එකක් දෙන්න. මේගොල්ලෝ ඔයාලට ෂෝට්කට් එකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක නැතුව ඔයාලට කැමති කී එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඕකේ කරන්න ඕනේ. ඉතින් මම රෙකෝඩින් එකක් කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක රෙකෝඩ් වෙනකොට රතුයි සුදුයි තිත්තිරි වගේක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ රෙකෝඩින් එක ඩන් කරගන්න පුළුවන් මෙතනින්. නැත්නම් ඔයාලා settings වලදී දුන්න shortcut එක use කරලා මේ රෙකෝඩින් එක ඩන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මම කරපු රෙකෝඩින් එක. ඉතින් ඔයාලා මේක save as video කරගන්න ඕනි. ඔයාලට මෙතන box එකක් පේනවා ඇති. ඔයාලගේ රෙකෝඩින් එක save වෙන්න ඕනි තැන මෙතනදී දෙන්න ඕනි. මේක save කරගත්තට පස්සේ මෙතන exporting වෙනවා ඔයාලට පේනවා. ඉතින් මේ exporting කියන එක තමයි ඔයාලා කරපු රෙකෝඩින් එකේ වෙලාව අනුව තමයි මේ export වෙන්න යන වෙලාව තීරණය කරන්නේ. ඉතින් ඔයාලට මේ වගේම ඔයාලගේ Zoom meetings games record කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වුණා කියලා හිතනවා නම් like කරන්න, share කරන්න. ඒ වගේම මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. තව videos වලට notification bell එකත් click කරන්න. ගිහින් එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.